දැන් ජනාධිපතිතුමා කියනවා නම් මං හමුදාව දාලා වැඩේ කරන්නද මට ඕන දෙයක් කරන්න පුළුවන් මේ ඒ ලොරි ටෝක් දෙන්න කලින් අපි කියන්නේ වගකීම බාරගත්ත දේවල් ඉෂ්ට කරන්න ඕන රටේ ජනතාවගේ ප්‍රශ්න විසඳන්න අඬු බලයට අරගෙන මට බෑ බෑ කිය කියන්න හරියන්නේ නැහැ पास्कु पेहारे तमाई एक पैत्रकिंग मे आंडुव गोटाबे राजपक्ष महत्या बलेट गेन हिमनेतं बलेट इन बलपापु एक प्रधान साधकया महाबैंकु बेंदुंकर होरुंट दनुवान देनवा इवगेम पास्कु प्रहारे विंदिते इंट युक्ति साधारण इष्ट करनवा एक वरदि करवांग नीति हम गेन की आंडु प्रधान पोरंतु दैंग तो महाबैंकु मंकुलकापू ए होरु नीति इसराट गेन लत्ने पास्कु प्रहारे महामुलकार नीति इसराट गेन लत्ने अभी देख पहुगिय काले मेकड़ पार्लिमेंट कमिशमती यदि एक सकें बलपू विपक्ष कंडाय तमय मे आंडु अद बले नमत एट दंग ऐतिनो बलैतीनो हकीयावतीनो तुनेकमीलो जनता हरियट वेडेकरा हरियट नीति इष्टकरा नमत अभी दख जनाधिपति कौमीशमित एवगेम अनीत कौमीशंगला वेडे अन्नी बागेट एक तमय जनता पोदे मिथुन बेतमतरा मे पोदे जनता यानी मेके अत हेलीधराव करा अत हेलीधराव कि मे वगकीमती आंडु अट आंडु ये वगकीम इष्ट नुकर्णता काल आंडु पेत्र मेके अंगील दिखने के गेलवेन क्रम आज्ञ दंग हेमन दंकरमती मेके प्रकाश अक्रा के सिरिल गामिनी पे तुमाव सीआईडी अट गे निकद ये प्रकाशे पिलिमद होया बल निकद राज्य बुद्धियांशे प्रधानियाटम तमाजाटतिन सीआईडी अट फैमिलीकरण सिद्धौनाम मुखद अनीमसुखता राज्य बुद्धियांशे प्रधानिया यटतिन आयतन अट या फैमिल अखी त्रिपातकर या फैमिल अखी त्रिपातकर लखमद साधारण इष्टवेन ऐ या ने के प्रधानिया राज्य बुद्धियांश क्रियावलिया तुले सीआईडी के तीयनो सीआईडी अट या फैमिल अखर सिरगामिनी पिय तुम सीआईडी कट गेनो यथकोट एक मुखद तीन युक्ति है नडुत्थामे बडुत्थामें कथा मतमे अंतिम तीयन या फैमिली करनो फैमिली कर लागे आयत नड़के ना खेद प्रश्न करनो एक दुकर मेला मंगहा दें मे पीली बंधव जनाधिपति वर या मुखद किया जनाधिपति वर इस्तावर मुखद मत गोटा बिराज पक्ष महत्या मे प्रहार सिद्धवेला दवास दे महामति वर जनाधिपति वर ना कि लगी गोटाबे राजपक्ष जनाधिपति तुमा जनाधिपति वेन्न नियत विवरण लभुवे पास्कु प्रहार पास हेमना जनाधिपति वर्याट लुकु अगकी मतियनो ये वेनुवेन छंदे हेम के ना वेनुम साधारण इष्टकरा मेघ मे विहारे पीडावट पत्ते खटुआ पीटिए जनतावट हरी कुच्चिकडे पल्ली अलग जनतावट हरी वितरा नेमे अद मुलु रटयट ए पिलिमद वगवीम किरी मे बलयतीयनवा हकीयावतीयनवा सह युक्ति इष्ट किरी मे वगकीमतीयनवा आंडुवट विशेषम जनाधिपति वर मुखद मे जनाधिपति वर जनवर मे हद एक प्रधान साधक अक्तमय पास्कु प्रहारे वरद करवाण नीति हमोड कैंदवीम की एक अभिज्ञान मेकिंग मे वगकी मे गेलवेन्न बे ये वगकीम अनिवार्य अहू सातु जनाधिपति मा की वनंग मंग हमुदा वाल वेडेकर अन्नद मट ओन दे अकर पुलवांग मे ये लोरी टोक दे नकलिंग अभिज्ञाने वगकीम बारगत्त देवल इष्टकर रटे जनता प्रश्न विसदन अंडू बल अरगन मट बै बै की अन्न हरियाणे रटे जनता चांदी दीप जनता विशेष बलापुर पोलिंग युग खदन निमेना सौभाग्य दैक्म पेनगेना सौभाग्य दैक्म पेनलाबट मत कैती वेदिका वल मे आंड निजनेकर गोटाबी राजपक्ष महत्या मे आंड चांदी दिन के लिए क्यूवे ओन दे अखर पुलांग शक्ति मत बल दुनिया එතකොට බඩු මිල අඩු කරනවා කියලා කිව්වේ සහන දෙනවා කියලා කිව්වේ අපර මතකයි සමහර මන්ත්‍රීවරු වේදිකා පැලෙන්න ලැයිස්තු කියෙව්වා විදුලි බිල අඩු වෙනේවා ගෑස් මිල අඩු වෙනේවා කරවල මිල අඩු වෙනේවා සීනි මිල අඩු වෙනේවා
එහෙමනේ ලැයිස්තුව කියන්නේ දැන් වෙලා තියෙන්නේ මොකද්ද ගෑස් සිලින්ඩර් තියාගෙන මිනිස්සු පොලිමේ හාල් ටික ගන්න පොලිමේ සීනි ටික ගන්න පොලිමේ කිරිපිටි ගන්න පොලිමේ ඉතින් මොකද මේ රටේ ජනතාව දැන් වෙලා තියෙන්නේ Taman වැඩ කරන්න තියෙන කාලේ පොලිමේ ගත කරන්න වෙලා සිද්ධ වෙලා තියෙනවා ඉතින් අපි හිතන්නේ නැහැ මේ ණය අර්බුදයයි මේ ආර්ථික අර්බුදයට ඇත්ත විසඳුමක් හොයන තුරු මේ ප්‍රශ්නෙට උත්තරයක් හම්බෙනවා කියලා එතන මේ ප්‍රශ්නේ උත්තරේ තියෙන්නේ අපි විශ්වාස කරනවා ආර්ථික අර්බුදය ඇතුළේ විතරක් නෙමෙයි මේ දූෂිත දේශපාලන ක්‍රමය වෙනස් කරන්න ඕන අද ලෝකයේ කිසිම රටක් ලංකාව විශ්වාසව නොකරන්නේ ඇයි ලංකාවට ආයෝජ්‍යක වෙන්නේ නැත්තේ ඇයි ලංකාවේ ඉන්න දේශපාලකයෝ කොමිසිල්ලෙන් හින්දා මේ අද මේ මේ පෝරණමක් ඇවිලා චීනෙන් ලංකාවට කරගෙන්නේ මොකටද බලෙන් අපර දීලා යන්නේ නෙමෙයි බලෙන් අපේ පෝර ප්‍රශ්න විසඳන්න නෙමෙයි කොමිස් එකඟතාවයට ආපු නිසා ඩීල් දාගත්ත නිසා ඒ ඩීල් වලට පෝරගෙන ආපු නිසා තමයි අද ප්‍රතික්ෂේප කරත් සල්ලි ගෙවන්න සිද්ධ වෙලා තියෙන්නේ පරීක්ෂණ කරන ආයතන විද්වතුන් පරීක්ෂණාගාර වලින් කියද්දි මේක බාල පෝර මේක ප්‍රමිතියක් නැහැ කියලත් අද බැංකුවට සිද්ධ වෙලා තියෙන්නේ සල්ලි ගෙවන්න සල්ලි ගෙවලා පෝර ටිකක් මූදර දාන සිද්ධ වෙච්ච තත්ත්වයක් දැන් තියෙන්නේ මොකද හේතුව මේවයි ගනුදෙනු තියනවා යට ගනුදෙනු දේශපාලන ගනුදෙනු ඒ ගනුදෙනු වලට මේ රටේ ජනතාව ගෙවන්න වෙලා තියෙනවා අද අපේ රටේ ජනතාව රුපියල් 100ක් හම්බ කරලා වියදම් කරොත් ඒකෙන් 40ක් ආණ්ඩුවට බදු ගෙවලා තියෙන්නේ හැබැයි 40න් කීයක්ද ඇත්ත රටේ ජනතාවට අධ්‍යාපනයට සෞඛ්‍යයට වෙන් වෙන්නේ මහජන සුබසාධනයට වෙන් වෙන්නේ අද විශ්‍රාමිකයාගේ විශ්‍රාම වැටුපල ගේම දෙන්න මේ ආණ්ඩුව හදන්නේ අපි දන්නවා විශ්‍රාමික ජනතාව කියන්නේ අහිංසකම ජන කොට්ටාසෙ ඒගොල්ලෝගේ විශ්‍රාම වැටුපත් දැන් කප්පාදු කරන තැනට ඇවිල්ලා තියෙනවා හැබැයි බලය ආවේ බලයට ආවේ විශ්‍රාම වැටුප විසමතාවය තුරන් කරනවා කියලා විසමතාව තුරන් කරන්න කියලා ආපු කට්ටිය ජනතාවට ලැබෙන සොච්චමෙනුත් දැන් කප්පම් ගන්න මට්ටමට පත් වෙලා තියෙනවා ඉතින් ඒකිනේ මේ ක්‍රමය මේ විදිහට යනකම් පෝලිං ක්‍රමය නතර වෙන්නේ නැහැ අපි කියන්නේ මේක නතර කරන්න නම් ආර්ථික අර්බුදයට උත්තරයක් හොයන්න ඕන හැබැයි මේ දේශපාලන ක්‍රමෙත් වෙනස් කරන්න ඕන මේ දේශපාලනේ මේ හොරකම් කරන දූෂණ කරන දූෂිත දේශපාලන ක්‍රමයේ මෙහෙමම පවත්වගෙන යමින් මේ ආර්ථිකය හදන්න බෑ අපි ඒකින්ද මේ රටේ ජනතාව අද දැනුවත් කරන්නේ ජනතාව අපිටත් කලින් දැනුවත් වෙලා ඉන්නේ මේ ක්‍රමේ වෙනස් කරන්න ඕන කියන එක ඉතින් ඒක තමයි දැන් අපි කවුරුත් එකතු වෙලා කරන්න ඕනේ අපි කියනවා ඒකට පක්ෂපාත තියාගන්න එපා ඔබ ජනතාව හැටියට මේ ආණ්ඩුව බලයට ගෙනා වෙන්න පුළුවන් ඡන්දෙ දුන්න වෙන්න පුළුවන් ඒ ජනතාවගේ ප්‍රාර්ථනාව අවංකයි හැබැයි ඒක දැන් මේ ආණ්ඩු කොල්ල කාලා තියෙන්නේ විනාශ කරලා තියෙන්නේ ඒ ප්‍රාර්ථනාව වලට පයින් ගහලා තියෙන්නේ අන්න ඒක තේරුම් අරගෙන අපි මේ රට හදමු මේ රට දාලයන්නේ දෙක නෙමෙයි උත්තරේ ආණ්ඩුව බලය ගන්නකොට කියනවා අපිට මේක හදන්න පුළුවන් කියලා බලය අරගෙන කියනවා බෑ කියලා හැබැයි මේ ආණ්ඩුව වලට ඇත්තටම බෑද කියලා දැනගන්න රටේ ජනතාවට මේක චෙක් කරගන්න වෙනවා අන්න ඒ සඳහා එකවරක් අපට බලය දෙන්න කියලා අපි ඉල්ලා සිටිනවා සම්බන්ධයෙන් සමාජ ජනපදයේ විපක්ෂ නායකතුමත් මේ විදිහට අවධානය කරා කොතුමා ඉතින් දෙස්තිමාගේ හැදියත් කොරම් ගියා කරනවා කොතුමා මම කියන්නේ විපක්ෂ නායකතුමාටත් ඒ වගේම අනිකුත් පක්ෂවලට අපි කාටත් ඒ පිළිබඳ මත දරන්න පුළුවන්. ඒ මත දැරීමට වඩා මෙතන වැදගත්කම තියෙන්නේ ආණ්ඩුවට. මොකද මේකේ වැඩිම ජනමරම නියෝජනය කරන්නේ ආණ්ඩුව. ආණ්ඩුවට ඡන්දෙ දීපු හැම ඡන්දදායකයෙක්ම වගේම ඡන්දෙ නුදුන් ජනතාවපව. තමයිද ගෝඨාභය රාජපක්ෂ මහත්තයාට ඡන්දෙ නුදුන් ජනතාවත් මේ පිළිබඳව යුක්තිය ඉෂ්ට වීම බලාපොරොත්තු වෙනවා. ඒකින්ද මේක මේ පක්ෂ ප්‍රශ්නයක් නෙමෙයි. මේක ජාති කුල ප්‍රශ්නයක් නෙමෙයි. මේක ආගමික ප්‍රශ්නයක් නෙමෙයි බෞද්ධ ජනතාවත් කතෝලික ජනතාවත් ක්‍රිස්තියානි ජනතාවත් Hindu ආගමික ජනතාවත් ඉස්ලාම් ආගමික ජනතාවත් මේ රටේ පුරවැසියෝ ඒ හැම පුරවැසියෙකුගේම වගකීම ඉෂ්ට කිරීම තමයි ආණ්ඩුවේ වගකීම කියන්නේ ඒකිනම් මේ එක ජන කොට්ටාසයක් වෙනුවෙන් නෙමෙයි මේ දේ කරන්න ඕනකම තියෙන්නේ එක රටක් එක නීතියක් කියලා කියන්නේ තමන්ගේ හොර රැළේට තම ගැළවෙන එක නීතියකුයි රටේ ජනතාවට තව නීතියකුයි නෙමෙයි එක රටක් එක නීතියක් හදනවායි කියලා කියන්නේ සිංහල දෙමළ මුස්ලිම් මැලේ බර්ග හැම දෙනාටම එක නීතියක් කියලා කියන්නේ බෞද්ධ ජනතාවට කතෝලික ජනතාවට ක්‍රිස්තියානි ජනතාවට Hindu ජනතාවට ඉස්ලාම් ආගමික ජනතාවට මේ හැමෝටම එක නීතියක් කියන එක. එහෙම නැතුව Tamanට ඡන්දෙ දුන්න කට්ටියට එක නීතියක් නැති කට්ටියට තව නීතියක් නෙමෙයි. මම දැක්කා ජනාධිපතිතුමා කියනවා එතුමා ඥානසාරහාමුදුරුව පත් කරේ එයාලට උදව් කර බලයට එන්න උදව් කරපු නිසා කියලා. එහෙම නෙමෙයි රාජ්‍ය රටේ රටක නායකයෙක් වගකීම් කතා කරන්න ඕනකම තියෙන්නේ. එක රටක් එක නීතියක් හදන්න ඕනකම තියෙන්නේ. Tamanට බලයට එන්න උදව් කරපු කට්ටිය පත් වීම දීලා නෙමෙයි. එතකොට අනිත් කට්ටිය ගැන මොකද හිතන්නේ? ඒකේ මොකද්ද තියෙන වගකීම් සහගතභාවය?
ඒක රටක නායකයෙක් කරන්න ඕන ප්‍රකාශයක් නෙමෙයි. දැන් ජනාධිපතිතුමා ජනාධිපති වෙලා ඉන්නේ එක පක්ෂයකට හරි එක පිරිසකට හරි නායකයෙක් හැටියට නෙමෙයි. මේ රටේ නායකයා. මේ රටේ නායකයා ගොම්බසේ මමත් පුරවැසියෙක් හැටියට මගෙත් නායකයා. ඒකයි අපි අපි ජනතාව හැටියට හිතන්නේ හැම කෙනෙක්ම. දැන් එයාලගේ බලයට එන්නේ උදව් කරපු නිසා තනතුරු තාන්න මාන දීලා විශේෂයෙන් රටේ නීතිය සම්බන්ධයෙන් තීන්දුව తీරන ගැනීමේ යාන්ත්‍රණයක් සකස් කරන්න නීති සකස් කරන්න ප්‍රතිපත්ති සම්පාදනය කරන්න එක පිරිසකට බලයක් දෙනවා කියන්නේ ඒක බරපතල ප්‍රකාශයක්. ඒ විසින් අනිකුත් ජන කොට්ටාසයන්ට සිද්ධ වෙන අගතිය පිළිබඳව ජනාධිපතිවරයා දැම්ම පෙර නිවේදනයක් නිකුත් කළා තියෙනවා. ඒක හරි බරපතලයි.